ඉතින් අද මේ වීඩියෝ එකකින් අපි කතා කරන්න යන්නේ Google වල තියෙන ගොඩක් අය දන්නේ නැති හැබැයි ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න පුළුවන් සර්විසස් කීපයක් ගැන. ඉතින් අපි කතා කරන්න යන පළවෙනි සර්විස් එක තමයි Google Keep කියලා කියන්නේ. Google Keep කියලා කියන්නේ අපිට අපේ ෂෝට් නෝට් එකක් වගේ දෙයක් සේව් කරලා තියාගන්න පුළුවන් තැන. ඉතින් ඒකේ URL එක තමයි keep.google.com. දැන් ඔයගොල්ලෝ පේන ඇති මෙතන ඉන්ටර්ෆේස් එක අපිට ලෝඩ් වුණා Google Keep එකේ. ඉතින් මෙතන අපිට විවිධ දේවල් සේව් කරලා තියාගන්න පුළුවන්. මම දැන් නෝට් එක සේව් කරගන්න යන්නේ. ඒකට අපි මෙන්න මේ take note කියන එක ක්ලික් කරලා මෙතන අපිට ඕන ටයිටල් එකක් දෙන්න පුළුවන්. මෙතන නෝට් එකක් අපිට සේව් කරගන්න ඕන. දැන් වෙනත් තැනක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා අපි සේව් කරගත්ත නෝට් එක මේ විදිහටම තියෙනවා. ඉතින් අපිට මේක එඩිට් කරගන්න ඕන නම් අපිට ඒක උඩ ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඒක pop up එකක් විදිහට ලෝඩ් වෙලා අපිට ඒක එඩිට් කරන්න පුළුවන් හැකියාව දෙනවා. ඉතින් මෙතනදී අපිට තව කොලැබොරේටර්ස්ලා ඇඩ් කරගන්න පුළුවන්. ඒ කියන්නේ තව account වල කට්ටියට මේක එඩිට් කරන්න දෙන්න පුළුවන්. මේකේ remind me කියලා අපිට රිමයින්ඩර් එකක් ඇඩ් කරන්න පුළුවන් මේ නෝට් එකට අදාළව. ඊට පස්සේ විවිධ කලර්ස් සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. මෙතන ඉමේජ් එකක් ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මේක පස්සේ කාලෙක අපිට මෙතන මේන් ස්ක්‍රීන් එකේ පෙන්වන්න ඕනේ නැත්නම් ආකයිව් කරලා දාන්නත් පුළුවන්. ඉතින් මේ වගේ ගොඩක් ලේසියෙන් නෝට් එකක් වගේ දේවල් සේව් කරගන්න පුළුවන් සර්විස් එකක් තමයි මේ Google Keep කියලා කියන්නේ. ඉතින් ඊළඟට Google එකෙන් දීලා තියෙන සර්විස් එක තමයි Google Time එක කියන එක. Google Time එක පාවිච්චි කරන්න අපිට හරිම ලේසියි. Google account එකක් තියෙන්න ඕනේ නැහැ. අපි කරන්නේ කෙලින්ම Google search එකේ අපිට ඕන time එකත් එක්ක timer කියලා search කරනවා. දැන් මට ඕන තප්පර 15ක time එකක්. මම කරන්නේ 15 second timer කියලා search කරන එක. එතකොට මට මෙතන time එක load වෙලා ඒක start වෙනවා. අපි බලමු time එක ඉවර වුණාට පස්සේ මොකද වෙන්නේ කියලා. ඉතින් time එක ඉවර වුණාට පස්සේ මෙන්න මේ විදිහට අපිට sound එකක් දෙනවා. ඒකෙන් දැනගන්න පුළුවන් time එක complete වුණා කියලා. ඊට අමතරව අපිට මෙතන stop watch එකක් බලා ගන්න පුළුවන්. මේ stop watch එකෙන් කරන්නේ සාමාන්‍ය stop watch එකක් වගේ අපිට time එක measure කරගන්න පුළුවන්. ඉතින් මේක තමයි දෙවෙනි සර්විස් එක කතා කරපු. ඉතින් ඊළඟට අපි කතා කරන්න යන සර්විස් එක තමයි Google Fonts කියලා කියන්නේ. Google Fonts කියන පාවිච්චි කරලා අපිට පුළුවන් Google වලින් දීලා තියෙන ඕනම font එකක් download කරගන්න සහ අපේ මොනවා හරි වැඩකට ඒක use කරගන්න. ඉතින් Google Font එකට access වෙනවා. ඉතින් Google Fonts කියලා search කරලා search කරාට පස්සේ උඩින් මෙන්නේ fonts.google.com කියන එක. මේක තමයි Google Font URL එක. ඉතින් මෙතෙන්ට ගියාට පස්සේ ඔයගොල්ලන්ට ඕන font එකක් search කරලා බලන්න පුළුවන් මෙතන available ද කියලා. මම මෙතන roboto කියන font එක search කරනවා. මෙතන roboto වල තියෙන variants කීපයක්ම මට පෙන්නනවා දැන්. ඒ වගේම මෙතන තියෙන තව feature එකක් තමයි අපිට මේ categories වලින් ඒ වගේම language වලින් වගේ search කරලා බලන්න පුළුවන් filter කරලා. ඒ වගේම තමයි අපිට මොනවා හරි text එකක් ලියන්න ඕන නම් අපිට මෙතනම check කරලා බලන්න පුළුවන් ඒ text එක මේ font එක පාවිච්චි කරලා ලියුවම කොහොමද පේන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ එක එක font variation වලින් කොහොමද මේ අපි දීපු custom text එක පෙන්වන්නේ කියලා. ඒ වගේම font size එක උනත් අපිට අඩු වැඩි කරලා බලන්න පුළුවන් කොහොමද ඒ එක එක font වලින් දෙන output එක කියලා. ඉතින් මේක තමයි Google Fonts කියන service එක. ඉතින් ඊළඟට කතා කරන්න යන service එක තමයි Google Trends කියලා කියන්නේ. Google Trends කියලා වෙනක ගන්න අපිට Google Trends කියලා search කරන්න පුළුවන්.
Google Trend කියන එකෙන් කරන්නේ ඇත්තටම ලෝකේ පුරා අපිට ඕනම රීජන් එක හරි කොහේ හරි දැනක වැඩිම සර්ච් වෙන දේවල් මොනවද, ට්‍රෙන්ඩින් තියෙන මොනවද කියලා අපිට හොයලා දෙන එක. ඉතින් මම Google Trend එකට කියලා බලමු මොනවද තියෙන්නේ කියලා. ඉතින් Google Trend එකට ගියාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. මෙතන මුලින්ම පෙන්නනවා එක එක රටවල් වල ලෝකේ මොනවද සර්ච් කරලා තියෙන්නේ, වැඩිම ට්‍රෙන්ඩින් තියෙන්නේ මොනවද කියලා. ඊට පස්සේ මට ඕන ටොපික් එකකට සර්ච් කරලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන උදාහරණයක් විදිහට Python කියලා සර්ච් කරනවා. Python කියලා සර්ච් කරාට පස්සේ මට පෙන්නනවා මේකේ ට්‍රෙන්ඩින් කොහොමද තිබ්බේ. ඊට පස්සේ අපේ රටේ මොන පැතිවලද මේක වැඩිම සර්ච් කරලා තියෙන්නේ. ඒ වගේම රිලේටඩ් තව මොනවද ඒ ටොපික් එකත් එක්ක තියෙන්නේ, ඒ වගේ දේවල්. ඊට අමතරව දැන් මට ඩිෆෝල්ට් මෙතන ලෝඩ් වෙන්නේ මගේ රටේ කියන්නේ ලංකාවේ ට්‍රෙන්ඩින් තියෙන විදිය තමයි. මට මේක වෙනස් කරන්න පුළුවන් නම් මෙතන කන්ට්‍රි එක සිලෙක්ට් කරන්න පුළුවන්. මම මෙතන වර්ල්ඩ් වයිඩ් දාලා පෙන්නන්න. එතකොට වර්ල්ඩ් වයිඩ් කොහොමද මේක ට්‍රෙන්ඩින් තිබ්බේ කියලා වගේ පෙන්වන්න පුළුවන්. එතකොට මේක ලෝකේ රටවල් වල කොහොමද මේක බෙදලා තියෙන්නේ, මේක සර්ච් කරපු විදිය, ඒ වගේ දේවල් තමයි පෙන්වන්නේ. ඉතින් මේ වගේ යූස්ෆුල් සර්විස් එකක් තමයි Google Trends කියලා කියන්නේ. මේක ගොඩක් වැදගත් වෙන්න පුළුවන් කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලට වගේ දැනට ට්‍රෙන්ඩින් තියෙන දේවල් බලලා ඒ දේවල් වලට අනුව තමන්ගේ කන්ටෙන්ට් ක්‍රියේට් කරන්න පුළුවන්. ඊළඟට අපි කතා කරන්න යන Google සර්විස් එක තමයි Google Sites කියලා කියන්නේ. Google Sites කියලා කියන්නේ අපේ මොකක් හරි පොඩි වෙබ් පේජ් එකක් වගේ දෙයක් පොස්ට් කරලා තියාගන්න පුළුවන් තැන. මෙතනදී අපිට සිම්පල් කන්ටෙන්ට් දාපු පොඩි වෙබ් පේජ් එකක් පබ්ලිෂ් කරලා ඒක යූස් කරන්න පුළුවන්, ෂෙයා කරන්න අනිත් අයත් එක්ක. ඉතින් Google Sites කියන එකේ URL එක තමයි sites.google.com කියන්නේ. ඉතින් මේ පේජ් එකට ගියාට පස්සේ මෙතන අපිට එනවා දැනට අපි හදලා තියෙන sites. දැන් මෙතන මම කිසිම site එකක් හදලා නැහැ. ඉතින් මම මෙතන create new එකට ගිහිල්ලා blank site එකක් create කරනවා. ඉතින් මෙන්න මේ වගේ simple interface එකක් තමයි එන්නේ. මෙතනදී අපිට පුළුවන් අපේ තියෙන page එකට site එකට ඉස්සෙල්ලාම නම දාගන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන home page එකේ මෙතන display වෙන්න ඕන නම උනන් දාන්න පුළුවන්. මේ වගේ දේවල් ගොඩක් customize කරන්න පුළුවන් මෙතන Google site එකේ. දැන් මම තියෙන template එකම පාවිච්චි කරලා මේ විදිහට දානවා. ඒ වගේම මට මෙතන පල්ලෙහෙන් එක එක වර්ගයේ components insert කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මෙතන text box එකක් insert කරන්න පුළුවන්. මෙතන text box එකේ මොනවා හරි type කරනවා. මෙතන මට පුළුවන් heading එකක් කියලා එක තෝරන්න. ඒ වගේම අපිට images ඕන නම් images දාන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඉතින් මට මේ විදිහට site එකක් create කරාට පස්සේ අන්තිමට තියෙන්නේ මෙන්න මෙතන තියෙන publish එකට ගිහිල්ලා publish කරන්න. මම publish කියන එක click කරලා ඉතින් web address එක මට select කරගන්න පුළුවන්. මේ විදිහට මම නමක් දෙනවා site එකට. එතකොට මගේ සම්පූර්ණ URL එක වෙන්නේ මෙන්න මෙතන පල්ලෙහා තියෙන URL එක. ඉතින් මෙතනදී අපි දැනට පාවිච්චි කරලා නැති නමක් දෙන්න බලා ගන්න ඕන. ඊට පස්සේ මේක පබ්ලිෂ් කරනවා. හරි. දැන් අපේ site එක පබ්ලිෂ් වෙලා තියෙන්නේ. මෙතන පබ්ලිෂ් කියන එකේ එහා පැත්තේ තියෙන එකට ගිහිල්ලා මෙතන arrow එකෙන් ක්ලික් කරා මෙන්න menu එකේ තියෙන view published site කියන එක ක්ලික් කරනවා. එතකොට මට පබ්ලිෂ් වෙලා තියෙන site එකට යන්න ඕන. ඉතින් මේ වගේ simple site එකක් හදාගන්න පුළුවන් තරම් තමයි Google Sites කියලා කියන්නේ.
ඉතින් මේ වීඩියෝකින් කතා කරන්න බලාපොරොත්තු වෙන Google සර්විසස් එච්චරයි. ඉතින් ඔයගොල්ලන්ට Google එකකින් දෙන අනිත් සර්විසස් ගැන හැම සර්විස් එකක් ගැනම තොරතුරු ගන්න ඕන. මෙන්න මේ about.google/products කියන සයිට් එකට ගිහිල්ලා ඒ හැම සර්විස් එකක් ගැනම විස්තර ගන්න පුළුවන්. ඉතින් මෙතන මේ සයිට් එකට ගිහිල්ලා බලමු. මෙතන සයිට් එකේ ටිකක් පහළට යනකොට all products කියලා Google එකකින් දෙන හැම product එකක් ගැනම විස්තර මෙතන පෙන්නලා තියෙනවා. ඉතින් මේ එක product එකක් ඇතුළට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ product එකේ වැඩිදුර විස්තර සහ එම product එකට අදාළ මොකක් හරි site එකක් තියෙනවා නේ site එකට යන්න පුළුවන්. ඉතින් දැනට කතා කරන්න තියෙන details ටික මෙච්චරයි. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ වැදගත් දේවල් තවත් දැනගන්න ඕන නම් අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න subscribe කරන්න.